අද වීඩියෝ එකෙන් අපි කතා කරන ඔයාගේ මරි නැත්නම් ඔයාට අවශ්‍ය ඕනම දෙයක AI ආර්ට්වර්ක් එකක් හදාගන්න data set එකක් train කරන්නේ කොහොමද කියන එක. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ස්ටෝරි බුක් හදන කෙනෙක්ට නැත්නම් ස්ටෝරි ලයින් හදන කෙනෙක්ට ඇනිමේට් වීඩියෝ හදන කෙනෙක්ට අනිවාර්යයෙන් මේ වීඩියෝ එක වැදගත් වෙයි. මොකද හරියට චිත්‍ර කතා පොතක පිටුපිරලද්දි තියෙන පින්තූර එකිනෙකට ගැලපෙනවා වගේ ඔයාගේ ස්ටෝරි එකට ගැලපෙන විදිහට නැත්නම් ඔයාගේ ඇනිමේට් වීඩියෝ එකට ගැලපෙන විදිහට ඒකට සමාන වෙච්ච ඔයාගේ ස්ටෝරි එකට සමාන වෙච්ච ඒක ගලාගෙන යන විදිහට ඔයාගේ AI ආර්ට්වර්ක් ටිකත් ගලාගෙන යන විදිහේ ආර්ට්වර්ක් ටිකක් ජෙනරේට් කරගන්න AI train model එක හරහා අපිට කරගන්න පුළුවන්. ඉතින් මේකේ වචන ටිකක් බර වැඩි වුණාට ඔයා කලබල වෙන්න එපා. මේක හරිම ලේසි. විනාඩි 10ක්වත් නැහැ. ඔයාට මෙන්න මේ data set එක train කරගන්න. ඉතින් අද වීඩියෝ එක ඉවර වෙනකන් ඔයා අනිවාර්යෙන් හිටියොත් එහෙම ඔයාට වීඩියෝ එක ඉවර වෙද්දී ඔයාටත් ඔයාගේම කියලා ඔයාට අවශ්‍ය ඕනම දෙයක ඒක මොකක් හරි ලොකේෂන් එකක් වෙන්න පුළුවන්. නැත්නම් ඔයාගේ පින්තූරයක් වෙන්න පුළුවන්. මොකක් හරි ප්‍රොඩක්ට් එකක් වෙන්න පුළුවන්. ඕනම දෙයක AI ආර්ට්වර්ක් එකක් ඔයාට අවශ්‍ය ඕන විදිහකට පාවිච්චි කරලා අවශ්‍ය ඕනම තැනකට පාවිච්චි කරලා ජෙනරේට් කරගන්න අවස්ථාව හම්බ වෙනවා. ඉතින් ඔය මේ වගේ වීඩියෝස් වලට කැමති නම් අනිවාර්යෙන් subscribe කරන්න කියලා මතක් කරන ගමන් අපි යමුද වීඩියෝ එකට. ඉතින් මම මේ සයිට් එකට ආවට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා AI image generation කියලා බටන් එකක්. ඉතින් මම අද data set එක train කරන්න කලින් මම ඔයාලට පොඩි demo එකක් පෙන්නන්නම් මුලින්ම. අපි මොකද්ද කරන්න යන්නේ කියන එක. ඉතින් මෙන්න මේ විදිහට AI image generation කියන බටන් එක මම මේ විදිහට ක්ලික් කරගන්න. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ මම මෙතෙන්ට ඇවිල්ලා මම ඔයාලට පොඩි demo එකක් පෙන්නන්නම්. මෙන්න මෙතන මම ගහනවා මේ විදිහට Ronaldo chatting with Putin කියලා මම ගහනවා මේ විදිහට right ඊට පස්සේ ඔයාලට වෙන මේක ජෙනරේට් වෙන්න පටන් ගන්නවා. ඔයාලට පේනවා රොනාල්ඩෝ වගේ කැරක්ටර් එකක් පුටින් වගේ කැරක්ටර් එකක් එක මෙන්න මෙතන කතා කරන ඉමේජ් එකක් අපිට ජෙනරේට් වෙලා තියෙනවා. ඉතින් මේක බලන්න මේක වෙන්නේ කොහොමද? එතකොට ඇත්තටම මෙතන වෙලා තියෙන්නේ මේ රොනාල්ඩෝගේ data set එකක් වෙනම train කරලා තියෙනවා. එතකොට මෙන්න මේ පුටින් කියන එකනාගේ data set එකකුත් වෙනම train කරලා තියෙනවා. ඉතින් අපි දෙන command එක අනුව මෙන්න මේ විදිහට image එක generate කරලා දෙනවා. අපි මෙන්න මේ විදිහට කරමු රොනාල්ඩෝ chatting නැතුව fighting වගේ එකක් ගැහුවොත් එහෙම ඔය බලමු මොන වගේ අවුට්පුට් එකක් අපිට එයිද කියලා. ඔයාලට වෙන රොනාල්ඩෝ මේ වගේ බලන්න මේ එයා ෆයිට් කරන ඉමේජ් එකක් අපිට ජෙනරේට් වුණා. අපි නම ගහපු කෙනා වගේ නෑ මේකේ. නමුත් ඒ වගේ මොකද මේකේ data set එකට අනුව එයා අපිට ඉමේජ් එක ජෙනරේට් කරලා දුන්නා. අපි මෙන්න මේක ගහමු රොනාල්ඩෝ travel in Sri Lanka කියලා ගමු. ඔයාලට පේනවා දැන් මේ වගේ ලංකාව කියලා ගියවට පස්සේ මේකේ වෙලා තියෙන්නේ දැන් ලංකාවේ එයා ඇවිල්ලා නිකන් travel කරනවා වගේ idea එකක් තමයි අපිට මේ image එකෙන් දීලා තියෙන්නේ. මේකේ ඇත්තටම වෙලා තියෙන්නේ රොනාල්ඩෝ කියන data set එක මෙන්න මේ ශ්‍රී ලංකා කියන data set එකත් එක්ක match කරලා තමයි අපිට මේ output එක දීලා තියෙන්නේ. ඒතකොට ශ්‍රී ලංකා කියලා data set එකක් මේක අනිවාර්යෙන් train කරලා තියෙන්න ඕනේ මේ වගේ output එකක් ගන්න. මම හිතුවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. දැන් අපි අද කරන්න යන්නේ මේ වගේ data set එකක් අපි train කරන්න යන්නේ අපිට අවශ්‍ය දෙයකට. ඉතින් ඒක character එකක් වෙන්න පුළුවන් නැත්නම් මොකක් හරි location එකක් වෙන්න පුළුවන්. අපි ගමු ප්‍රසිද්ධ location එකක්. අපි මුලින්ම මේ විදිහට ගන්න. මුලින්ම මම ඔයාලට මෙන්න මේ විදිහට මම ගහලා පෙන්නන්නම්. touch mahal කියලා ගන්නම්. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම generate කරගන්නවා. බන් ටච් මාල් කියලා කිව්වම ටච් මාල් වල පින්තූරයක් ආවේ. ඒ කියන්නේ ටච් මාල් එක ගැන data set එකක් මේ විද්දි කොහේ හරි train කරලා තියෙනවා. අපි දාමු රොනාල්ඩෝ playing ටච් මාල් කියලා. මොන වගේ output එකක් අපිට හම්බෙයිද කියලා. ඉතින් අපි දන්නවා දැන් රොනාල්ඩෝ කියන එකනගේ data set එක already train කරලා තියෙනවා. ටච් මාල් කියලා කිව්වට පස්සේ අපි ඒකේ data set එකක් දැක්කා. අපි බලමු මේ දෙක එකතු කරාම මොන වගේ output එකක් එයිද කියලා. right ඔයාලට පේනවා ටච් මහල් එක ඉස්සරහා රොනාල්ඩෝ මෙන්න මේ විදිහට ඉන්නවා. අපි තව මේක තව ටිකක් පොඩ්ඩක් කම්ප්ලෙක්ස් කරලා බලමු තව ටිකක්. රොනාල්ඩෝ play with
කෝලි in ටජ් මහල් කියලා ගහනවා. අපි බලමු මොන වගේ output එකක් එද. අපි බලමු අපි විරාට් කෝලිගේ data set එකක් තියෙනවද කියලා බැලුවේ නෑ. ඇත්තටම මම හිතනවා තියෙනවා ඇති කියලා. අපි බලමු මොන වගේ output එකක් අපිට හම්බ වෙයිද කියලා. right ඔයාලට පේනවා මෙයා ඉමේජින් කරලා තියෙනවා අපිට බලන්න විරාට් කෝලි වගේ එක්කෙනෙකුත් ඉන්නවා අපි කියපු කැරක්ටර් එකක් වගේ කෙනෙකුත් ඉන්නවා ටච් මහලුත් තියෙනවා මම හිතුවා ඔයාලට දැන් තේරෙන්නේ නැති අපි මේ මොකද්ද කරන්න යන්නේ කියලා අපි යන්නේ මෙන්න මේ විදිහට data set train කරපු data set use කරලා අපි එක එක situations හදපු එක incidents හදපු එක තමයි අපි කරේ අපිට ඒ ගැලපෙන විදිහ මූවමන්ට් වලට අපි කමාන්ඩ්ස් දීලා අපි ලස්සන ඉමේජින් එකක් ක්‍රියේට් කරපු එක තමයි මේ ටූල් එක කරා අපි මේ වෙලාවේ කරේ. අපි ඊළඟට බලමු තව එකක් මම පෙන්නන්න. විරාට් කෝලි chat with අපි ආව ට්‍රම්ප් කියලා. ට්‍රම්ප් ඔයාලා පේනවාද බලන්න මාර ෂාප් මේ එයා ට්‍රම්ප් එක කතා කරගෙන ඉන්න ඉමේජින් එකක් අපිට ඇවිල්ලා තියෙනවා. බලන්න මේ කොච්චර පවර්ෆුල්ද කියලා. ඉතින් අපි හදන්නේ දැන් කොහොමද අපේ එක ට්‍රේන් කරන්න කියලා. ඊට සහ ඔයාලටත් එක මම ෂෙයා කරා. ඔයාලට මොකක් හරි අයිඩියා එකක් එන්න ඇති මොකද්ද මේ අපි කරන්න යන්නේ. කොහොමද අපි අවශ්‍ය විදිහට දැන් අපේ ඉමේජින් ටික ජෙනරේට් කරගත්තේ. ඉතින් අපි උදාහරණයක් විදිහට ඔයාගේ ස්ටෝරි බුක් එකේ ඉන්නවා ජෝන් අපි හිතමු නිමල් කියන එකන එයා ඔන්න ඇඩ්වෙන්චර් ටුවර් එකක් යනවා වගේ ස්ටෝරි ලයින් එක හැටියට. ඊට පස්සේ මුලින්ම එයා කැලේට යනවා. කැලේට ඇද්දී යාට වලහෙක් හම්බ වෙනවා. ඊට පස්සේ එයා වලහත් එක්ක ෆයිට් කරනවා නිමල් කියන එකන. ඊට පස්සේ වලහත් එක්ක ෆයිට් කරලා ඇද්දී එයාට කැලේ අතරමං වෙලා ඉන්න කෙනෙක් හම්බ වෙනවා. එයාගේ නම අපි හිතමු කමල් කියලා. ඒතකොට නිමලුයි කමලුයි දෙන්න යනවා. ඉතින් ඔයාට මේක මේ එකිනෙකට ජෙනරේට් කරන්න හරි අමාරුයි. නැත්තම් ඔයාට කරන්න තියෙන හොඳම දේ තමයි මේ නිමල් කියන එක නඩ වෙනම කැරක්ටර් එකක් ජෙනරේට් කරගෙන කමල් කියන එක නඩ වෙනම කැරක්ටර් එකක් ජෙනරේට් කරගෙන ඒ දෙකට අදාළ වෙනම data set දෙකක් ට්‍රේන් කරලා ඔයාගේ ස්ටෝරි ලයින් එකට ගැලපෙන විදිහට ඇප්ලයි කරලා ඔයාට ඉමේජින් ටිකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. මෙන්න මේ මෙතඩ් එක පාවිච්චි කරලා අපි බලමු දැන් කොහොමද අපි data set එක ට්‍රේන් කරන්න කියලා. ඉතින් ඒකට මුලින්ම මම මෙන්න මේ විදිහට බෑක් බටන් එක ක්ලික් කරගෙන ආයෙ නැවත අපේ හෝම් පේජ් එකට එනවා. ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන යට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා training data sets කියලා ටැබ් එකක්. මෙන්න මෙතන. මෙන්න මේ ටැබ් එක ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ විදිහට අලුත් වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් දැන් බලා ගන්න මේ තියෙන මම කලින් ට්‍රේන් කරපු data model එකක්. ඉතින් ඔයාලා දන්නවා මෙන්න මේක මම කලින් ජෙනරේට් කරගත්ත එකක්. ඉතින් ඒක එහෙම තියෙද්දි මම මේක අලුත් data set එකක් ඕපන් කරගන්නවා. පේන new data set කියන බටන් එක ක්ලික් කරාම මෙන්න මේ විදිහට ඕපන් වෙනවා බලා ගන්න. ඊට පස්සේ මෙතනින් මම අපේ data set එකට නමක් මම මෙතනින් දෙනවා create මම දෙනවා මේක දෙනවා සමන් කුමාර කියලා නමක් මම මෙතන ටයිප් කරගන්නවා. ඉතින් මම training data set එක නම් මේ විදිහට සමන් කුමාර කියලා මම හදාගත්තා. ඊට පස්සේ මට දැන් තියෙන data set එකට images upload කරන්න. ඉතින් මේක images upload කරද්දි මම මේ විදිහට ක්ලික් කරලා ඔයාලට පේනවා මෙන්න මෙතන මම මෙන්න මේ විදිහට හදාගත්ත images ටික තියෙනවා. මෙන්න මේ set එක. ඉතින් ඔයාලත් images upload කරද්දී අනිවාර්යෙන් මෙන්න මේ වගේ ඔයාගේ image එක upload කරනවා මේ වගේ එක variant කීපයක ඒවා upload කරන්න. එතකොට හොඳ result එකක් ඔයාලට ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාගේ emotions වගේ emotions හොඳට පේන විදිහට images 10ක් වගේ upload කරන්න තියෙනවා නම් ගොඩක් හොඳ result එකක් ඔයාලට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම open කරනවා. result වෙනවා මගේ images ටික. මේ අතර මගේ images නේ මම මේවා ගත්තේ pixel.com කියන site එකෙන්. ඒවා නොමිලේ අපිට commercial use කරන්න පුළුවන්. right. ඊට පස්සේ මම මේ විදිහට මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මෙයාගේ images ටික මම මේ විදිහට upload කරගත්තා. ඊළඟට මම මෙතන ඔයාලට පේන මේ train model කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේක මම මේ විදිහට click කරගන්නවා. ඊට පස්සේ මේ click කරගත්තට පස්සේ ඔයාලට පේනවා අපිට මෙන්න මේ විදිහට settings ටිකක් හදන්න වෙනවා. ඉතින් මම මෙතන අපි මේකේ මම නම දාගත්තේ මෙන්න මේ වගේ සමන් කුමාර කියලා. මේ data set එක නම් ඉතින් මම ඒක මෙතන model description එකකට දාගන්නවා. ඒ වගේම මෙතන අපිට select කරන්න දෙනවා. මම මෙතන මගේ file මගේ size එක මෙන්න මේ 512 by 512 කියන එක. ඉතින් මම මේක මෙතන මේ විදිහටම තියාගෙන මම මෙතන ඊට පස්සේ instance promote එකට මෙන්න මෙතන සමන් කුමාර කියලා මම type කරගන්නවා. මේක මෙන්න මේ විදිහට සමන් කුමාර කියලා මේ විදිහට අපේ prompts අපි prompts වල මේක type කරද්දී අපිට මේකෙන් output එක ගන්න ඕන නම් මෙන්න මේ සමන් කුමාර කියන එක තමයි මෙන්න මේ wording එක තමයි අපි එතන ගහන්න ඕනේ. ඊට පස්සේ මම මේ විදිහට මේක
මගේ settings ටික ඔක්කොම හරි. ඊට පස්සේ මම මේ විදිහට මෙතන start training කියන එක මම click කරගන්නවා. ඊට මෙන්න මේ විදිහට මොඩල් එක train වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ මේක ටිකක් වෙලා යනවා process වෙන්න සාමාන්‍ය විනාඩි 5-10ක් වගේ යනවා. ඊට පස්සේ මෙයාලා අපිට email එකකින් අපිට කියනවා මේක generate වෙලා ඉවරයි. දැන් process වෙලා ඉවරයි. දැන් ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා අපිට email එකක් එනවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන අපේ dashboard එකට ආවත් මෙතන processing කියලා මෙන්න මේ විදිහට අපිට බලා ගන්න හම්බ වෙනවා. දැන් ඔයාලට පේනවා මගේ data set එක done වෙලා තියෙන status එක done කියලා බලා ගන්න පුළුවන්. ඊළඟට මම මේ විදිහට කරන්නේ AI image generation කියන button එක ඔයාලට මෙන්න මෙතන පේනවා. මෙන්න මේක මම මේ විදිහට click කරගන්නවා. ඊට click කරගත්ත පස්සේ අපිට මේ විදිහට open වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතනට ආවට පස්සේ මෙතන තියෙනවා select custom model කියලා එකක්. ඊට පස්සේ custom model එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න වෙනවා මෙන්න අපි මේ විදිහට create කරගත්ත මෙන්න මේ AI model එක. ඊට පස්සේ මම මේක මෙන්න මේ විදිහට view කියන click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන generate with this model කියලා අපිට බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ මම මෙන්න මේක මෙතන click කරගන්නවා. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට මේක open වෙනවා මෙතනින්. right. ඔයාලට පේනවා දැන් අපේ character එක මෙතෙන්ට load වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා දැන් අපේම දැන් ඔයාලට පේනවා දැන් මෙතන දැන් මේ තියෙන Dream Sharper V5, Leonardo Diffusion, Leonardo Creative වගේ ඔයාගේම custom model එකක් තමයි මෙන්න මෙතන හැදිලා තියෙන්නේ. මම හිතුවා ඔයාලට දැන් තේරෙනවා ඇති කියලා. ඉතින් මේකට ඔයාලට අපි මේකෙන් බලමු sample එක test කරලා මෙන්න මේ විදිහට මම සමන් කුමාර කියලා අරගෙන මෙතන ගහලා මම ගන්නවා සමන් කුමාර chatting with Ronaldo කියලා. right. බලමු අපි මොන වගේ output එකක් එයිද කියලා. ඉතින් ඔයා මොකද හිතන්නේ? මම මෙන්න මේ විදිහට සමන් කුමාර ඇන්ග්‍රි කියලා ගහලා මුලින්ම මම එකක් ටෙස්ට් කරලා බලනවා. අය බලමු මොන වගේ output එකක් එයිද කියලා. ඔයාලට පේනවද? අපේ character එකට සමානයි නේද ගොඩක් දුරට. right. අපි බලමු. ඉතින් මම හිතනවා මේ වීඩියෝ වලට තේරෙන්නේ නැති කියලා අපි මොකද්ද කරේ කියන එක. මේක ඇත්තටම මේක ඔයා හරියට කරගත්තොත් එහම මේ ස්ටෙප් ටික හරියට ෆලෝ කරනවා ඔයාලට අනිවාර්යෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේ ටික ෆලෝ කරලා බලන්න. ඒ වගේම මේකට තාම ලොකු මාකට් එකක් නැහැ. ඉතින් ඔයා දැම්ම මේක මාකට් එකට බැස්සොත් එහම ඔයාලට මේක ප්‍රොමෝට් කරලා ඔයාලට 5 එකේ වුණත් හොඳ ගාණක් හොයාගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයා මේක හරියට ප්‍රැක්ටිස් කරලා හරියට ෂාප් වැඩ කරන්න ඉගෙනගෙන අනිවාර්යෙන් මේක සර්විස් එකක් විදිහට 5 එකේ වගේ හරි ඔයා මොකක් හරි platform එකක දාලා අනිවාර්යෙන් මේ සර්විස් එක දීලා ඔයාලට යම් කිසි මුදලක් උපයා ගන්න අවස්ථාවක් තියෙයි කියලා මම හිතනවා. ඉතින් අනිවාර්යෙන් ඒකත් උත්සාහ කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් වල දිගටම බලන්න කැමති නම් අනිවාර්යෙන් අපේ channel එකත් එක්ක එකතු වෙන්න.